මේ අපේ emoney video series එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද නිවැරදි සයිට් එකක් තෝරගත්තට පස්සේ ඒ සයිට් එකේ වැඩ කරලා මුදල් උපයන්නේ කියලා. ඉතින් පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් දැන් මම බලන්න. පළවෙනි වීඩියෝ එකකින් අපි කතා කරේ කොහොමද නිවැරදිව සයිට් එකක් තෝරගන්නේ කියලා. සයිට් එකක් තෝරගත්තට පස්සේ ඒ සයිට් එකේ වැඩ කරලා සල්ලි හොයන්න කොහොමද? ඒ වගේ හොඳ නැත්නම් සල්ලි පේ කරන සයිට්ස් මොනවාද කියලා අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේ emoney වලට එන ගොඩක් දෙනා මුලින්ම කරන්නේ සාමාන්‍යයෙන් කරන ලේසිම දේ තමයි මේ adclick කියන එක. ඉතින් adclick කරා විශාල මුදල් ප්‍රමාණයක් හොයන්න ගොඩක් අමාරුයි. ඉතින් adclick වලදී කරන්න දෙන්නේ ඒ සයිට් එකේ අපිට ලබා දෙනවා ads වගේ. ඉතින් ඒ ads බලන එක තමයි දෙන්නේ මේ ads එක ad දවසට 20ක් එහෙම නැත්නම් 10ක් එක සයිට්ස් වල එක ප්‍රමාණයෙන් දෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා දිනපතාම ලොග් වෙලා ඒ ඇඩ්ස් බලන්න. ඒ ඇඩ් එක ක්ලික් කරාම ඒ ඇඩ් එක ලෝඩ් වෙනවා. ඒක තත්පර 10ක් 15ක් හිටියම ඒ ඇඩ් එකට ගෙවන ගාන අපේ account එකට එනවා. ඉතින් මේකේ ඩොලර් ශත ගාණක් ඩොලර් ශත 0.0 ගාණක් වගේ තමයි ඩොලර් ගෙවන්නේ. ඉතින් මේකෙන් ඇඩ් ක්ලික් කර කර සල්ලි හොයන එක ගොඩක් අමාරු දෙයක්. මොකද ඇඩ් එකක් ක්ලික් ඇඩ් දවසට 20ක් ක්ලික් කරත් ඩොලර් 0.05ක් වගේ හම්බෙයි සමහර විට. ඊටත් වඩා අඩු මුදලක් සාමාන්‍යයෙන් හම්බෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් adclick වල ආදායම වැඩි කරගන්න referrals වල හඳුන්වලා දෙන්න. ඉතින් මේ referrals ලා කියන්නේ ඔයා invite කරනවා තව කෙනෙක්ට. අපි කියමු මේ site එක ගැන යාළුවෙක්ට කියනවා. ඉතින් යාළුවෙක්ට කියද්දි ඔයාලට referral link එකක් දෙන්න. ඉතින් මේ link එක හරහා ඔයාගේ යාළුවෝ register වුණාම එයාලා click කරන ad වලින් කොමිෂන් එකක් විදිහට එයාලා ලබා ගන්න මුදල් වලින් කොටසක් ඔයාලට ලැබෙනවා. ඉතින් මේ වගේ විශාල රිෆරන්ස් ප්‍රමාණයක් ඔයාලට හදා ගන්න පුළුවන් නම් adclick කරා විශාල මුදල් ප්‍රමාණයක් උපය ගන්න පුළුවන්. ඉතින් adclick කරන සයිට් විදිහට click sense nearbox මේ වගේ සයිට්ස් හඳුනා ගන්න. ඒ වුණාට adclick කරලා ලොකු මුදලක් ගන්න බෑ. ඒ හින්දා මම දකින්නේ සාර්ථක ක්‍රමවේදයක් විදිහට adclick ඔයාලට කැමති try කරලා බලන්න පුළුවන්. ඉතින් රෙජිස්ටර් වෙන්න සමහර සයිට් තියෙනවා රෙජිස්ටර් වෙනාට පේමන්ට් ගෙවන්න ඕන. මේ සයිට්ස් වල සාමාන්‍යයෙන් ෆ්‍රී රෙජිස්ටර් වෙන සයිට් වලට වඩා වැඩි adclick වලට ගෙවනවා. ඒත් ඉතින් adclick සයිට් එක රෙජිස්ටර් නම් හැමදාම ඔයාලට ad බලන්න ඕන. හැමදාම ලොග් වෙන්න ඕන. ඒ වගේ රිෆරන්ස් ලා ගන්න ඕන. ඉතින් ඔයාලට යාළුවෝ නැත්නම් ඔයාලට සල්ලි වලට රිෆරන්ස් ලා ගන්න පුළුවන්. මේ ගත්තා ඔයා හැමදාම ලොග් වෙලා ads බලන්න ඕන. ඉතින් මාස ගානක් මාස දෙකක් තුනක් හැමදාම ලොග් වෙවි ඇඩ් බලන එක ප්‍රායෝගික නෑ. මොකද අමතක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක සතිය දෙයක් කරනකොට එපා වෙනවා. ඉතින් මේ හින්දා ගොඩක් දෙනා ඇඩ් ක්ලික් කරන්න පටන් ගන්න සතියෙන් දෙකෙන් අතාරිනවා. ඉතින් එහෙම අතාරින්න නැතුව රෙෆරන්ස් ලා ගොඩක් හදාගෙන කරන කට්ටිය ඉන්නවා. ඉතින් හැබැයි මේක ඉක්මනින් දිනු වෙන්න පුළුවන් ක්‍රමයක් නෙවෙයි. ඊටම ලොකු සාර්ථක ක්‍රමයක් විදිහට මම දකින්නේ නැහැ. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ඇඩ් ක්ලික් කරන්න කියලා. ඉතින් කැමති නම් ඇඩ් ක්ලික් කරලා බලන්න පුළුවන්. ඔයාලට විශාල යාළුවෝ ගොඩක් ඉන්න විශාල රෙෆරන්ස් ප්‍රමාණයක් හදා ගන්න පුළුවන් නම් ඔයාලට මේකේ වැඩි ආදායමකට යන්න පුළුවන්. ඉතින් අන්තර්ජාලය හරහා මුදල් ගන්න පුළුවන් තව ක්‍රමයක් තමයි මේ shorten link කියන එක. එහෙම නැත්නම් ඔයාගේ link එකක් short කරන්න පුළුවන්. ඔයා දැකලා තියෙන adfly කියලා එකක් ඔයා සමහර links click කරාම තප්පර 5ක් load වෙලා එයාලගේ මේකට යනවා. ඉතින් මේ load වෙන adfly කියන එක කරන්නේ මේ short link කරන එක. ඒ කියන්නේ ඔයාගේ හිතමු අපි blog එකක් තියෙනවා එහෙම නැත්නම් ඔයා පබ්ලිෂ් කරපු වීඩියෝ එකක් තියෙනවා කියලා. ඉතින් මේ වීඩියෝ එකට ගොඩක් viewers ලා එනවා. නැත්නම් ගොඩක් දෙනා මේක බලන්න එනවනම් ඔයාලට පුළුවන් මේ link එක short කරන්න. මේ short කළා දැම්මම එයාලා click කරන්නේ short කරපු link එක. ඉතින් මේක adfly හරහා තමයි short කරන්නේ. ඉතින් short කරාට පස්සේ මේ adfly එකේ ad එකක් කරනවා තත්පර 5ක. මේකත් හරියටම adclick වගේ සිද්ධිය. ඉතින් ඒ තත්පර 5 load වුණාට පස්සේ තමයි ඔයාගේ site එකට යන්නේ. ඉතින් ඔයාලට
ලොකු වියවර්ස්ලා ප්‍රමාණයක් ඉන්නවා නම් නැත්නම් ලොකු වියවර්ස්ලා එන බ්ලොග් එකක් තියෙනවා නම් වීඩියෝස් තියෙනවා නම් ඉතින් ඒ වගේ එකක් තියෙනවා නම් මේ shorten link ක්‍රමවේදය යොදාගෙන ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේ shorten link එහෙම නැත්නම් adfly එකත් මම අනුමත කරන්නේ නැහැ. විශාල මුදල් ප්‍රමාණයක් උපයන්න පුළුවන් emoney site එකක් කියලා. ඉතින් adclick වගේම adfly වගේම ආපු ළඟදී ආපු site එක තමයි මේ pivot කියන්නේ. ඉතින් මේ pivot එකේ post කියවනකොට එහෙම නැත්නම් read කරනකොට share කරනකොට මෙන්න මේ වගේ දේවල් වලට සල්ලි ගෙවනවා. ඒ කියන්නේ යාලා coins වගේක් දෙන්නේ. ඉතින් මේ coins එකතු වුණාම ඔයාලා bitcoins ආධාරයෙන් සල්ලි ගන්න පුළුවන්. ඉතින් මේ වගේ sites වලින් ඔයා මුදල් උපයන්න try කරනවා නම් ඒක තමත් ඉක්මනින් මුදල් ගන්න බෑ, ලොකු කාලයක් වෙනවා. ඒ වගේම ලොකු reference ලා ප්‍රමාණයක් ඔයාලට හදාගන්න වෙනවා මේකෙන් ඉක්මනින් මුදල් උපයන්න ඕන. ඉතින් මේ වගේ තව site තියෙනවා, webs ගොඩක් තියෙනවා. ඉතින් තව තියෙනවා ඔයා නිතරම වීඩියෝ බලන කෙනෙක් නම් වීඩියෝ බලලා සල්ලි හොයන්න පුළුවන් app එකක් තියෙනවා. ඉතින් view කියලා app එකක් තියෙනවා. වීඩියෝස් බලලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඔයා නිතරම වීඩියෝස් බලන කෙනෙක් නම් ඔයාලට YouTube එකේ වීඩියෝස් බලලා කිසි මුදලක් හම්බෙන්නේ නැහැ. ඒකට මේ view app එක හරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඉතින් view app එකේ register වෙන්න පහළ description එකේ මම view app එකේ link එක දාලා ඇති. ඉතින් මේක adclick සහ pivot වලට වැඩි සාර්ථක ක්‍රමයක් විදිහට මම දකිනවා. ඉතින් මොකද ඔයාලට වීඩියෝස් බලලා ටිකක් වැඩි මුදලක් හොයන්න පුළුවන්. ඒ වුණාට මේකත් adclick ගණේටම වගේ වැඩින වීඩියෝ එකක්. ඉතින් සාර්ථක ලොකු මුදලක් ඉක්මනින් හොයන්න මේකේ බෑ. මේකේ minimum withdraw එක $15ක්. ඉතින් ඔයා කැමති නම් view app එක download කරගෙන register වෙලා බලන්න. ඉතින් සැලකිය යුතු මුදලක් හොයන්න පුළුවන් මේකේ adclick වලට සාපේක්ෂව. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක ඔබලා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැවතෙන් තියෙන bell icon එක click කරොත් ඔයාලට අපි ඊළඟ වීඩියෝ එක දාපු ගමන්ම notification එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.